හයි හයි බෝයිස්, ඉතින් මොකද වෙන්නේ මේ දවස්වල? ඉතින් අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වාසියක් වෙයි. කටානා ස්කින් එක මේ වීඩියෝ එකට පප් කරන්න නැති ගොල්ලන්ට කටානා ස්කින් එක ෆ්‍රී ගන්න. ඉතින් මම ගන්න ඔයගොල්ලෝ මුලින්ම අපි දැන් වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් බොයිස් ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝ ගිල්ඩ් එකට යන්න ඕනේ. ගිල්ඩ් එකට යන්න ඔයගොල්ලන්ට මං කියා දෙන්නම්. මුලින්ම මෙන්න මේ F අකුරු දෙකක් තියෙන. ඒක ටච් කරන්න බොයිස්. ඊට පස්සේ මේ වම් පැත්තේ යටම තියෙන ගිල්ඩ් කියලා. අන්න ඒක ඇතුළට යන්න. ඒ ගියාට පස්සේ මගේ ලෙවල් එක පෙන්නනවා ලෙවල් 4 ගිල්ඩ් එක. ඉතින් බොයිස් අපි මෙහෙම යටට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම ගෝල්ඩ් ස්ටෝර් කියලා එකට යනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන්ට තියෙන කොයින් ප්‍රමාණය මෙතනින් පෙන්නනවා. මගේ නම් දැන්ට තියෙන කොයින් ප්‍රමාණය 885යි. ඉතින් බොයිස් ඔයගොල්ලෝ යටට ගියාට පස්සේ ලෙවල් 4 ගියපු ඇකවුන්ට් එකේ මෙන්න මේ කටානා ස්කින් එක ෆ්‍රී ගත හැකි. ඉතින් බොයිස් මේක පට්ට වාසියක්. ඒ වගේම මෙන්න මේ කොඩිය ගහන ඉමෝට් එකත් ඔයගොල්ලන්ට ගත හැකි ලෙවල් 6ට ගියාට පස්සේ. ඉතින් මේ අද කතා කරන්නේ කටානා ස්කින් එක ගැන. ඉතින් කටානා ස්කින් එකත් ගැම්මක් තමයි බොයිස්. ඊළඟට ඔයගොල්ලන්ට මේකෙන් මෙන්න මේ කිට් ගත හැකි. ඉතින් මේ කිට් එක නම් එච්චර වැඩක් නෑ බොයිස්. ඒක මං ගන්න නැත්තේ. මෙන්න මේ බයික් ස්කින් එක ගත හැකි පට්ට වාසියක්. මෙන්න මේ වෑන් ස්කින් එකත් ගත හැකි. ඉතින් අද ඔයගොල්ලන්ට අපි කතා කරන්නේ මෙන්න මේ කටානා ස්කින් එක ගැන. ඉතින් බොයිස් අද අපේ වීඩියෝ එක ඉවරයි. ඔයාලන්ට තව මේ වගේ වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. සබ්ස්ක්‍රයිබ් 50ට මට සපෝට් එකක් දෙන්න. එහෙනම් කොල්ලනේ අපි ගියා.